දීපල දැන්වීම්කරණයේ ප්‍රමුඛයා ලකැට්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. විකුණන්න තියෙන අලුත්ම අලුත් බ්‍රෑන්ඩ් නිව් නිවසක් ගැන විස්තර කියන්න අද මම යන්නේ ගම්පහ වැලිවේරිය පැත්තට. හරි. මම දැන් කියන්නම් මෙතෙන්ට යන විදිය. ඔයා වැලිවේරිය ටවුන් එකට ඇවිත් ගම්පහ කඩුවෙල පාරේ ටික දුරක් ඉස්සරහට යන්න. එතකොට ඔයාට මත්තුම බණ්ඩාර මහා විද්‍යාලය දකුණු පැත්තෙන් හම්බ වෙනවා. ඔයා මේ ඉස්කෝලේ ගාවින් දකුණට තියෙන මේ පාරෙන් හැරෙන්න. මේ පාරට කියන්නේ ඇඹරැලුව පාර කියලා. දැන් ඔයා මේ පාරේ තවත් මීටර් 800ක් වගේ දුරක් යන්න. එතකොට ඔයාට පේන මේ අලුත්ම අලුත් නිවස තමයි විකුණන්නේ. පර්චේස් 10ක ඉදිකළ වර්ග අඩි 1200ක බ්‍රෑන්ඩ් නිව් නිවසක්. රෝලර් ෂටර් ගේට්ටුවකින් සහ වට තාප්පයකින් සමන්විත නවීන නිවසක්. හරි, අපි යමු මේ ගේ ඇතුළට. ඉඩකඩ සහිත සුන්දර ගාඩන් එකක් තමයි අපිට මුලින්ම දකින්න ලැබෙන්නේ. ඒ වගේම ඕපන් වැරැන්ඩා එකක් සහිත අලංකාර නිවසක්. නිවස ඇතුළට ගියාම ලිවින් රූම් එක දැක ගන්න පුළුවන්. විශාල ඉඩක් සහිත ලිවින් රූම් එකක්. ඔයාට දැන් පේන්නේ මේ නිවස ඇතුළත වීඩියෝ දර්ශන. ලිවින් රූම් එකේ වම් පැත්තේ කෙළවරට වෙන්න පැන්ට්‍රිය දකින්න ලැබෙනවා. සියලු පහසුකම් සහිත නවීන පැන්ට්‍රියක්. ලිවින් රූම් එකේ දකුණු පැත්තට වෙන්න බිම් මහලේ නිදන කාමර දෙකක් තියෙනවා. නිදන කාමර දෙකටම යන්න තියෙන්නේ කුඩා පැසේජ් එකකින්. මේ තමයි එක නිදන කාමරයක්. ඉඩකඩ සහිත නිදන කාමරයක්. මේ තමයි අනෙක් නිදන කාමරය. ඒ වගේම නිදන කාමර දෙකටම මැදින් තියෙන්නේ බාත්රූම් එක. නවීන පහසුකම් සහිත බාත්රූම් එකක්. ඔයාට මේ පේන්නේ එහි වීඩියෝ දර්ශන. ඔයාට දැන් පේන්නේ නිවසේ පිටුපස වීඩියෝ දර්ශන. ඉතින් මේ නිවස දෙමහල් නිවසක් හැටියටයි ඉදිකරලා තියෙන්නේ. ඒත් ඉහළ මහල මේ වන විට වැඩ අවසන් කරලා නැති වුණත් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක නැත්නම් බිම් මහල සම්පූර්ණයෙන්ම වැඩ අවසන් කරලායි තියෙන්නේ. අපි දැන් යමු මේ නිවසේ උඩුමහලට. මේ පඩි පෙළෙන් උඩුමහලට යන්න පුළුවන්. නිවසේ උඩුමහලේ වීඩියෝ දර්ශන තමයි ඔයාට මේ පේන්නේ. ඔයාට මම කලින් කිව්වනේ උඩුමහලේ වැඩ අවසන් කරලා නැහැ කියලා. ඒ වුණාට මේ නිවස මිලදී ගන්න ඔයාට ලිවින් රූම් එකක්, නිදන කාමර, ටීවී ලොබි පහසුකම් සහිතව ඔයා කැමති ආකාරයට උඩුමහල ඩිසයින් කරගන්නත් පුළුවන්. ඉතින් නිවස ඉදිකරන්න උසස්ම තත්ත්වයේ අමුද්‍රව්‍ය භාවිතා කරලා තියෙනවා කියලා තමයි අයිතිකරු කිව්වේ. ඒ වගේම නිවසේ උඩුමහලට සුන්දර වෙල් ඈයත් අවට පරිසරයත් අපූර්වට දර්ශනය වෙනවා. හරිම සුන්දර නිഷ്කලංක තැනක්. නාගරික පරිසරයෙන් මිදිලා නිදහසේ ජීවත් වෙන්න හිතන ඔයාට හරියටම සෙට් වෙන තැනක් මෙතන. හොඳ ගමනාගමන පහසුකම් තියෙන තැනක් හින්දා නුවර පාරටත් ගම්පහ ටවුන් එකටත් ඉක්මනින් ළඟා වෙන්නත් පුළුවන්. ඒ වගේම කටුනායක අධිවේගී මාර්ගයේ කඩවත පිවිසුමටත් පහසුවෙන් යන්නත් පුළුවන් මෙතන ඉඳලා. ප්‍රධාන පෙළේ බැංකු, සුපර් මාකට්, රාජ්‍ය සහ පෞද්ගලික ආයතන, රෝහල් වලටත් සමීප තැනක්. වැලිවේරේ ටවුමට මෙතන ඉඳලා තියෙන්නේ හරියටම කිලෝමීටර් 1යි මීටර් 800යි. විදුලිය, ලින් ජලය ඇතුළු සින්නක්කර ඔප්පු සහිත ඉඩමක්. ඒ වගේම සියලු ආයතනවල නාගරික අනුමැතින් ලබාගෙන ඉදිකරපු නිවසක්. ඉතින් මේ නිවස විකුණන්නේ ලක්ෂ 158කට. ඒ වුණාට මේ මිල ගණන් ඔයාට අයිතිකරු එක්ක කතා බහ කරගන්නත් පුළුවන්.. මම මුලින්ම කිව්වනේ මේක අලුතෙන් ඉදිකළ බ්‍රෑන්ඩ් නිව් නිවසක් කියලා. ඉතින් තවම පදිංචි වෙලත් නැහැ. ඉතින් මේ නිවස ගන්න ඔයාට තියෙන්නේ පදිංචි වෙන්න විතරයි. මේ තරම් පහසුකම් තියෙන මේ වගේ අලුත්ම නිවසක් ගන්න ලැබිච්ච මේ චාන්ස් එක මිස් කරගන්නේ නැතුව දැන්මම තිරයේ දිස්වන දුරකථන අංක වලින් අයිතිකරුට මේ දැන්මම කෝල් එකක් දෙන්න. එහෙනම් ඉතින් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් අප සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපළක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..